ආයිබෝන් කියලා පිළිගන්න ඔයාලා හැමෝම ටෙක්සර LK YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එක මම හිතන්නේ බොහෝ දෙනෙක් බලාපොරොත්තුෙන් උන්න වීඩියෝ එකක්. හැමෝම බලාගෙන ඉන්න වීඩියෝ එකක්. මොකද මම ඔයාලට Python programming with GUI lesson series එකේ අන්තිමට දාපු වීඩියෝ එකේදී මම ඔයාලට කිව්වා මේ Python project එකක් කරනවා කියලා. ඉතින් මම ටිකව ෆන්ක්ෂන්ස් කළා නැති හින්දා මට තාම මේක දැම්ම කරන්න බැහැ කියලා. නමුත් මම තාම කරන්න බැරි වුණා. ඉතින් කොහොම නමුත් මම අද ඔයාලට ඒක මම කරන විදිය කියලා දෙනවා මේ Python project එක. මේ පළවෙනි Python project එක. ඉතින් අද හදන්න යන්නේ digital clock එකක් Python වලින්. ඉතින් සමහර විට ඔයාලට මතකද දන්නේ නැහැ මම ඊට කලින් වීඩියෝ එකක් කරා. හැබැයි කිසිම explanation එකක් නැතුව. ඒ වීඩියෝ එක මම කරා මීට කලින්. ඔයාලට පුළුවන් කැමති නම් ගිහින් බලන්න. ඉතින් අද ඒ GUI එකම හදනවා. හැබැයි explain එකම ඔයාලට හැමදේම explain කරනවා මොකද්ද මේ function එකෙන් වෙන්නේ, මේක වැඩ කරන්නේ කොහොමද, මේ හැම දෙයක් ගැනම. හරි. ඉතින් අපි digital clock එක හදන හැටි බලමු. ඔයාලා තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඔයාලා ගියාට share කරලා තියාගන්න. හරි. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. right. ඉතින් ඔන්න මම සබ්ලන් ටෙක්ස්ට් එකට ආවා. ඉතින් අපි වැඩි ප්‍රොජෙක්ට් එක කරගෙන යන්න. හරි. ඉතින් අපි වැඩි පටන් ගමු ප්‍රොජෙක්ට් එක හදන්න. හරි. ඉතින් ඔයා දන්නවා අපි මේ වැඩි කරන්නේ tkinter වලින් කියලා. ඉතින් අපි tkinter ගෙන්න ගන්න ඕනේ. from tkinter import all. ඉතින් අදහස් කරන්නේ tkinter සතු හැමදේම ගෙන්න ගන්න කියලා. ඊට පස්සේ window එක හදා ගන්න ඕනේ. මම root කියලා දෙන්නම්. කැමති නමක් දෙන්න. ඊට පස්සේ main loop කරගන්න ඕනේ root.main loop. ඉතින් මම මේවා explain කරන්න යන්නේ නැහැ. මොකද මම මේවා කලින් videos වලදී කතා කරා. main window එක අපි හදාගත්තා. හරි. අපිට මේ වීඩියෝ එකේදී විශේෂ මොඩියුල් එකක් අවශ්‍ය වෙනවා. ඒ තමයි datetime කියන මොඩියුල් එක. අපිට මේක import කරන්න පුළුවන් මෙන්න මේ විදිහට import datetime. import datetime කියලා දුන්නාන් පස්සේ අපේ project එකට datetime කියන මොඩියුල් එක import කරගන්න පුළුවන්. හරි. මේකෙන් කරන්නේ අපේ කම්පියුටර් එකේ මේ වෙනකොට තියෙන මේ වෙනකොට run වෙන time එක ගෙන්න ගන්න එක. එනකොට system time එක. system එකේ clock time එක ගෙන්න ගන්න එක කරන්නේ මේ. සල්ලා කියනවා නම් මෙන්න මෙතන තියෙන මෙතන පෙන්නන ලාව අපේ Python project එකට ගෙන්න ගන්න තමයි අපි මේ datetime කියන එක ගෙන්න ගත්තේ. හරි. දැන් මම label එකක් හදා ගන්න ඕනේ. මොකද මේ පෙන්නන time එක display කරගන්න මට label එකක් අවශ්‍ය වෙන හින්දා. ඉතින් මම label එකක් හදාගන්න lbl කියලා දෙන්නම්. නැත්නම් my label කියලා දෙන්නම්. my label කියලා දෙන්නම්. හරි. label එකක් හදා ගන්න ඕනේ. හරි. දැන් දෙන්න ඕනේ මේ මොන window එකකටද pack වෙන්න ඕනේ කියලා root කියන window එකට. හොඳටම තියනවා මම මෙතෙන්දී text එක දැම්ම දෙන්නේ නැහැ. ඊට මම text කියන attribute use කරන්නේ නැහැ මෙතෙන්දී දැනට. හරි. ඊට පස්සේ මම මේක font එකක් change කරන්න අවශ්‍යයි. font කියලා දෙන්න. font එක දෙන්නම් Arial වගේ. font size එකත් 95කට වගේ වෙනස් කරනවා. foreground එක කියන්නේ font color එක මට change කරන්න අවශ්‍යයි. රතු පාටට red කියලා දෙන්නම්. label එකේ background එක මට set කරන්න අවශ්‍යයි. ඒකින්ද මම දෙන්නම් bg background. ඒකට මම දෙන්නම් black කියලා. මේ හිතනවාට මේක ටෙස්ට් කරගන්න අවශ්‍යයි කියලා. මේක වැඩ කරනවද කියලා බලන්න. කැමති නම් ටෙක්ස්ට් එකක් දෙන්න පුළුවන් දැනට විතරක්. text label නෝම. හරි. දැන් අපි මේක pack කරගන්න ඕනේ. my label.pack. බලමු වැඩ කරනවද කියලා. ඔව් label කියලා මට output එක ලැබෙනවා. හැබැයි මම මේ text එකකින් එක දැනට අයින් කරනවා. දැන් අපිට මෙයාකින් දැම්ම අවශ්‍යතාවයක් නැහැ. හරි. ඔන්න අපි label එකත් හදාගත්තා. දැන් තමයි විශේෂ වැඩේ කරන්න තියෙන්නේ. අතර පොඩි ඉඩක් හදාගන්න. මේ වැඩේ කරන්න මොන ෆන්ක්ෂන් එකක් යූස් කරන්න වෙනවා. ඉතින් ෆන්ක්ෂන්
එකක් දාන්නේ කොහොමද කියන එක මම තාම කතා කරලා නැහැ. Python වීඩියෝ සීරීස් එකේදී Python programming lesson series එකේදී නමුත් මම ඒක ඉස්සරහට කියලා දෙන්නම් සවිස්තරාත්මකව. ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ෆන්ක්ෂන් එකක් දාගන්න කියලා මේක වැඩ කරන්නේ කොහොමද කියලා පොඩ්ඩක් කියලා දෙන්නම්. මම කමෙන්ට් එකක් දාගෙන main function හරි. මොන බලමු ෆන්ක්ෂන් එක හදන විදිය. පොඩ්ඩක් නේ. හරි. ඔය ගන්න ඇති. ඔන්න බලන්න ෆන්ක්ෂන් එක හදන හැටි. def කියලා ටයිප් කරන්න. def කියලා ටයිප් කළා කැමති නමක් දෙන්න. sorry get time කියලා වරහණක් දාන්න. වරහණක් දාලා colon එක දාන්න. colon එක දාලා enter කරන්න. ඔයා use කරන්නේ ඒ කියන්නේ මේ කෝඩින් කරන්න පාවිච්චි කරන notepad එක නම් මේ විදිහට automatically tab එකක් වදින එකක් නැහැ. වදින්නේ නැති හින්දා ඔයා අනිවාර්යයෙන්ම tab එකක් තියාගන්න අවශ්‍යයි. එක tab එකක් දෙන්න. tab දෙක තුනක් දාන්න එපා. tab space එකක් තියාගන්න මේ අතර. මොකද මේ tab indentation කියන එක Python වල විශේෂයි. ඒවා අනිවාර්යයි. ඔයා syntax විදිහට ගණන් ගන්නවා. I think tab එකක් තියාගන්න notepad use කරනවා ඔයා manually tab space එක තියන්න. ඔයා ID එකක් use කරනවා කිසි ප්‍රශ්නයක් නැහැ. automatically tab indent එක වදිනවා. හරි. දැන් මම time එක ගෙන්න ගන්න ඕනේ variable එකකට. එහෙනම් මම කරන්නේ time කියලා variable එකක් හදාගෙන ඒකට assign කරනවා. හරි. දැන් තියෙන්නේ මෙන්න මෙයාගෙන් වැඩ කරගන්න. හරි. අන්න බලන්න time එක ගෙන්න ගන්න ක්‍රමය. datetime now. ඒ කියන්නේ මෙතන අදහස් කරන්නේ datetime කියන module එකේ datetime කියන class එකේ now කියන method එක call කරන්න. හරිනේ. ඉතින් ඔයාලට තේරුණා කියලා මම හිතනවා. ඉතින් මේක පොඩ්ඩක් තව සරල කරගන්න පුළුවන් අතරම. මෙන්න මේ විදිහට. අපි tkinter ගෙන්න ගත්ත ක්‍රමයටම. අපි මෙහෙම ගෙන්න ගත්තොත් මෙයා අවශ්‍ය නැහැ. මොකද අපි datetime කියන class එක කලින්ම ගෙන්නගෙන තියෙන්නේ. ඒ හින්දා අපිට වෙනම module call කරගෙන ඉන්න අවශ්‍ය නැහැ. කෙලින්ම class එකේ නම දැම්මා. method එක දුන්නා අවශ්‍ය එක. ඊට පස්සේ අපි මේක string වලට හරව ගන්න අවශ්‍යයි. මොකද මේ ගෙන්න data එක වෙනම data type එකක්. ඉතින් අපි ඒක හරව ගන්න ඕනේ string වලට. ඒකට අපි කරන්න තියෙන්නේ strf time. ඔන්න විතර දෙන්න මේක දීලා වරහණක් දාන්න. හොඳට දැන් මෙතනට තියෙන dot එකක් අනිවාර්යයෙන්ම දාන්න. හරි. ඔන්න දැන් අපි කියන්න ඕනේ මොන විදිහටද මෙයා format වෙන්න ඕනේ. කියන්නේ මේක format එක මොන විදිහට set වෙන්න ඕනේ කියන එක ගැන අදහසක් දෙන්න ඕනේ. හරි. ඔන්න දැන් බලන්න අපි දැන් කරන්න යන්නේ time formatting කියන එක. හරි. මුලින්ම පැය ගානක් පෙන්වන්න ඕනේ. ඇත්තට අපි සාමාන්‍යයෙන් use කරන්නේ කියන්නේ අපි දැන් විතර පැය 24 ක්‍රමය සහ පැය 12 ක්‍රමය කියලා දෙකක් තියෙනවා. ඇත්තටම ජාත්‍යන්තර වශයෙන් use කරන්නේ පැය 24 ක්‍රමය. නමුත් අපි පාවිච්චි කරන්නේ පැය 12 ක්‍රමය. කවන්නේ මම පැය 24 ක්‍රමය කියලා දෙන්න. දෙකම කියලා දෙන්න. h කියලා දාන්න. මේ පැය 24 ක්‍රමය. percentage mark එකත් එක්ක capital H කියලා දෙන්න. ඊට පස්සේ colon එකක් දාන්න. colon එක දාන එක code එකට දාලා නැහැ. නමුත් අර print වෙන්න අවශ්‍ය නිසා මම colon එක දැම්මා. ඊට පස්සේ minute පෙන්නන්න ඕනේ. කියන්නේ මිනිත්තු ගාන. m කියලා දෙන්න. capital M percentage mark එකයි m එකයි. ඊට පස්සේ ආයෙ colon එකක් දාලා තප්පර ගාන පෙන්නන්න ඕනේ. ආයෙ percentage mark එකත් එක්ක capital S. ඔච්චරයි පැය 24 ක්‍රමයේදී. ඊට පස්සේ මෙච්චර කරන්න තියෙන්නේ දැන් අපි දැන් මේ window එක අපි කලින් label එකේදී text එකක් කලින් set කරේ නෑනේ. text එක අපි දැම්ම දුන්නේ නැහැ. හැබැයි මොන දැන් මෙතෙන්දි text එක set කරන්න වෙනවා මේ time කියන variable එක අදාළ text එක විදියට. ඒකට මම කරන්න තියෙන්නේ my label කියලා දෙන්න dot එක දාලා config කියලා type කරන්න. configure දෙන්න පුළුවන්. configure මේ විදිහට නැත්නම් config කියලා දෙන්න පුළුවන්. මෙතනින් අදහස් කරන්නේ අපේ window එකට අපේ label එකට පසු අවස්ථාවකදී කියන්නේ වෙනත් වෙලාවක මොකක් හරි change එකක් කරන්න අවශ්‍ය නම් අන්න එකට use කරන්න මෙන්න මේ config කියන method එක. හරි දැන් අපිට පසු අවස්ථාවකදී change වෙන්න ඕනේ text එකනේ. ඉතින් මම text කියලා දෙන්න.
ටෙක්ස්ට් කියන ඇට්‍රිබියුට් එක දාලා අපිට දැන් මේ ටෙක්ස්ට් එක සෙට් වෙන්න ඕන ටයිම් කියන වේරියබල් එකේ තියෙන අගේ වැලියු එකනේ. ඒකට මම කරන්න තියෙන්නේ ටයිම් කියලා දෙන්න පුළුවන්. එතකොට දැන් මෙයා ළඟ තියෙනවා දැන් මේ වෙනකොට තියෙන වෙලාව මේ දැන් වෙලාව අන්න එක තමයි දැන් මෙයා ටෙක්ස්ට් එකට print කරන්නේ. හරි. තව එක කෝඩ් එකක් ලියන්න තියෙනවා. හැබැයි මම මේක දැම්ම කරන්න යන්නේ නැහැ. මොකද ඔයාලට මේ පොඩි දෙයක් කියන්න තියෙනවා. හරි. බලන්න මම මේක දැනට රන් කරනවා. මට අවුට්පුට් එක ඉන්නේ මෙන්න මේ විදිහට. කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. මේ වෙලා තියන්නේ අපි මේ ෆන්ක්ෂන් එක කෝල් කරලා නැහැ. මේ ෆන්ක්ෂන් එක අදහස් මේ ෆන්ක්ෂන් එක අපිට අවශ්‍ය වෙලාවකදී පාවිච්චි කරන්න පුළුවන් කෝඩ් එකක්. එතකොට මේ ෆන්ක්ෂන් එකක් මොකක්ද කියන එක ගැන මම ටිකක් විස්තර කතා කරන්නම් Python programming video series එකේ. නමුත් මම මේකෙදී ප්‍රොජෙක්ට් එක කරන්න අවශ්‍ය නිසා මම චර දීර්ඝව කතා කරන්නේ නැහැ ෆන්ක්ෂන් එකක් කියන්නේ මොකක්ද කියලා. ෆන්ක්ෂන් එකෙන් කරන්නේ අපිට අවශ්‍ය අවස්ථාවකදී කෝඩ් කිහිපයක් අපිට අවශ්‍ය ඕනම වෙලාවකදී ඕනම වාර ගණක් ක්‍රියාත්මක කරන්න පුළුවන් එක්තරා විදිහක මෙතඩ් එකක්. කරන්න පුළුවන් අපිට පාවිච්චි කරන්න පුළුවන් ක්‍රමයක්. හරි. දැන් මෙයා කෝල් කරන්න අවශ්‍යයි get time කියලා කෝල් කරන්න පුළුවන් වරහන දාන්න. එච්චරයි. දැන් රන් කරලා බලමු. ඔන්න මට අවුට්පුට් එක ලැබෙනවා මෙන්න මේ විදිහට. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. තප්පර ගණන් වෙනස් වෙන්නේ නැහැ. හරි කමක් නැහැ. 22යි 22යි. ඒ කියන්නේ මේ 22 කියන්නේ පැය 24 ක්‍රමයට ඔයා දන්නවා. දැන් වෙලා 10යි 22යි. ඉතින් මේ 10 කියන්නේ පැය 24 ක්‍රමයේදී 22 පැය 22 විනාඩි 22යි තප්පර 17. ඇත්තට මේක වෙනස් වෙන්න ඕනේ. හැබැයි මේකෙදි වෙනස් වෙන්නේ නැහැ. ඉතින් ඒක හදන්නේ කොහොමද? අන්න ඒක තමයි මම දැන් මේ ලෑස්ති වෙන්නේ. බොහොම සරලයි. my label use කරන්න තියෙන මේකෙදි. හැබැයි my label මේකට විශේෂ මෙතඩ් එකක් use කරනවා. අපිට දැන් අවශ්‍ය මේ label එක අප්ඩේට් කරන්න තප්පරෙන් තප්පරයට. මොකද තප්පර ගණන් මේ පෙන්වන්න බෑ. තප්පර ගණන්ට අනුව මිනිත්තු ගණන් පෙන්වන්න ඕනේ. අන්න ඒකින්ද මේක අප්ඩේට් කරගන්න ඕනේ. අපිට මේකට දාන්න පුළුවන් after කියන මෙතඩ් එක. මේක use කරන්නේ අපිට අවශ්‍ය අවස්ථාවකදී අපේ මෙතඩ් එක අප්ඩේට් කරගන්න අවශ්‍ය නම්. අන්න ඒකට මේ after එක use කරන්න පුළුවන්. දැන් ඔන්න බලන්න මෙතෙන්දී parameters දෙකක් දෙන්න ඕනේ. දෙකට වඩා තියෙනවා. නමුත් මේකෙදි දෙක අපි use කරන්නේ. මේක key කොච්චර කාල සමයක් යටතේද අප්ඩේට් වෙන්න ඕනේ. අතරම තප්පරෙන් තප්පරයට මේ 1000 කියලා දුන්නේ මිලිසෙකන්ඩ් 1000ක්. ඒ කියන්නේ මිලිසෙකන්ඩ් 1000ක් කියන්නේ විනාඩි තප්පරයන්නේ. අනේ තප්පරේ තමයි මේ දුන්නේ 1000ක් කියලා. හරි. ඊට පස්සේ අපි දෙන්න ඕනේ මොන ෆන්ක්ෂන් එකද අප්ඩේට් කරන්න ඕනේ කියලා. අතරම අප්ඩේට් කරන්න ඕනේ මේ get time කියන ෆන්ක්ෂන් එකනේ. මම get time කියලා දෙන්නම්. ඔන්න බලන්න දැන් run කරා. ඔන්න මට අවුට්පුට් එක ලැබෙනවා 22යි 24. ඒ කියන්නේ 10යි 24 දැන් වෙලාව. තප්පර ගණනත් අප්ඩේට් වෙනවා. තප්පරෙන් තප්පරයට. ඔව්. හරි. ඉතින් ටිකක් ඉන්ටරෙස්ටිං වැඩක්. අතරම ප්‍රශ්න ඇත්තේ දැන් මේ අපි මේ ක්‍රමය යූස් කරන්නේ නැහැ නේ. අපි යූස් කරන්නේ පැය 12 ක්‍රමය. ඉතින් අන්න ඒක හදන්න අපිට බොහොම සරල පුළුවන්. මෙන්න මෙතෙන්දී අපි මෙතන දුන්නේ h නේ. මේක වෙනකොට capital I දෙන්න. මෙන්න මේකෙදි වෙන්නේ පැය 12 ක්‍රමයට වෙලාව සකස් වෙන එක. හැබැයි අපි AM PM සෙට් කරන්න අවශ්‍යයි. කියන්නේ දැන් වෙලාව ඒ උදේවරුද්ද, කියන්නේ පස්වරුලාද පෙරවරුලාද කියලා පෙන්වන්න බෑ. අන්න ඒක මේකදී ගන්න තින්නේ percentage mark එකත් එක simple p දෙන්න. simple p capital P නෙවෙයි. මම දාලා run කරන්න. ඔන්න මට output එක ලැබෙනවා. 10:25 දැන් වෙලාව. හවසනේ රෑ. දැන් වෙලාව 10:25 රෑ. හැබැයි මේ රෑ නේ මම මේ උදේ වෙලාවක රෙකෝඩ් කරන්නේ. මොකද PC එක වෙලාව වැරදි. හරි ඒක වැඩ නැහැ නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ වැඩේ තේරෙන්නේ නැති කියලා මම පොඩක් මේ පොඩක් brief explanation එකක් කරන් යන්න. හරි tkinter ඔය දන්නවනේ. ඊට පස්සේ අපි root window එක හදාගත්තා. main window එක. ඊට පස්සේ ඒක main loop කරා. ඊට පස්සේ label එක හදාගත්තා. මොකද මේ ගෙන්නන අපි මේ වෙලාව display කරන්නත් අවශ්‍යනේ. අන්න ඒකට මම label එකක් use කරා. මේ label එක අපි දාගත්තා. දන්නවා label එක දාන විදිය. කලින් වීඩියෝස් වල මම ඒක ගැන කතා කරා Python programming GUI lesson series එකේදී.
ලේබල් එකක් දාගත්තා. ඊට පස්සේ ඒක පැක් කරගත්තා. ඊට පස්සේ get time කියලා ෆන්ක්ෂන් එකක් මම හදාගත්තා. දැන් ෆන්ක්ෂන් එකක් කියන්නේ මොකද්ද කියන එක මම වෙනම කතා කරන්නම්. Python program video series එකේදී. නමුත් මේක ලොකුට ඔලුවට ගන්න අවශ්‍ය නැහැ. මෙහෙම කෝඩ් එක දෙන්න. get time කියලා ෆන්ක්ෂන් එකක් මම දුන්නා. හදාගත්තා. ඊට පස්සේ මෙතනදි කරේ time කියන variable එක හදාගත්තා. ඒකට සෙන් කරා මේ PC එකේ දැන් වෙලාව print කරන්න කියලායි. sorry. දැන් වෙලාව ගන්න කියන එක ගැන තමයි මෙතනින් අදහස් කරන්නේ. datetime.now. datetime කියන class එකේ now කියන method එක call කරලා ඒ වෙලාව මෙන්න මේ විදිහට format කරලා string වලට හරවන්න කියලා මෙතනින් කියන්නේ. අතර මෙතනින් කරලා තින්නේ පැය 10 ක්‍රමයට පැය 12 ක්‍රමයට අප්ඩේට් කරලා දෙන්නේ මේ. ඊට පස්සේ time කියන variable එකට assign කළා. ඊට පස්සේ දැන් අපි මේකට text එක set කරන්නත් එපේ. ඒකට මම කරන්න තින්නේ මම කරේ mylabel.config config කියලා අදහස් කරන්නේ අපිට පසු අවස්ථාවකදී label එකේ මොකක් කර වෙනස්කමක් කරන්න ඕන. අන්න ඒකට අපි use කරන්නේ මෙන්න මේ config කියන method එක. අනේ method එක ඇතුලේ මම දැන් මේක වෙනස් වෙන්න ඕනේ text එකනේ. ඒකට මම ඒ නිසා මම text එක වෙනස් වෙනවා text equal time. time කියන variable එකේ තියෙන value එක නේද text එක විදිහට print වෙන්න ඕනේ. කියන මේ වෙලාව. ඊට පස්සේ මම මේ ෆන්ක්ෂන් එක නිකන් මෙහෙම දුන්නා කියලා රන් වෙන්නේ නැහැ. අපි මේ කෝල් කරන්න ඕනේ මේ ෆන්ක්ෂන් එක. කෝල් කරාට පස්සේ මට අවුට්පුට් එක ලැබෙන්නේ මෙන්න මේ විදිහට. පොඩ්ඩක් ඉන්න මේක අයින් කරන්න නැහැ. මම මේ කමෙන්ට් කරලා දාන්න. මේක වෙනස වලට තේරෙන්නත් එක්ක දැන් බලන්න මේකේ තප්පර වැඩ කරන්නේ නැහැ. තප්පර එකම විදිහ. හැබැයි මම ආයෙ රන් කරොත් දැන් තප්පර 4 තිබ්බේ තප්පර 12 වුණා. ඒ කියන්නේ අපි මේක හැමතිස්සෙම ක්ලෝස් කර කර ඕපන් කරන්න වෙනවා. ඉතින් ඒක නවත්ත ගන්න අවශ්‍ය නිසා අපි මේක අප්ඩේට් කරන්න ඕනේ තප්පරෙන් තප්පරයට මේ ලේබල් එක. ඒකට මම යූස් කරේ mylabel.after කියන method එක. මෙතන after කියන method යූස් කරලා අපි මෙතන parameters දෙකක් පාස් කරන්න ඕනේ. කොච්චර කාල සීමාවක් මේක අප්ඩේට් කරන්න ඕනද? අපිට ඕනේ තප්පරෙන් තප්පරයට අප්ඩේට් කරන්න. ඉතින් තප්පරයක් අදහස් කරන්නේ මිලිසෙකන්ඩ් 1000ක්. ඉතින් මිලිසෙකන්ඩ් 1000ක් කියලා මෙතන දුන්නා. ඊට පස්සේ මේක අප්ඩේට් කරන්න ඕනේ. තප්පරෙන් තප්පරයට අප්ඩේට් කරන්න ඕනේ මොන ෆන්ක්ෂන් එකද කියන එක දෙන්න ඕනේ. ඉතින් අතරම අප්ඩේට් වෙන්න ඕනේ get time කියන ෆන්ක්ෂන් එක. මම මෙතන get time කියන එක දුන්නා. ඊට පස්සේ මම මේක run කරා. run කරාට පස්සේ මට මේ විදිහට ලස්සනට අපේ digital clock එක බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වැඩේ හොඳටම තේරෙන්න ඇති කියලා. අතරම මොකරි ඩවුට් එකක් තියෙනවා. මොකරි තේරුම් නැත්නම් මේ ලෙසන් එකේ අනිවාර්යෙන්ම අහන්න. මොකද මේක අතරම අපේ පළවෙනි ප්‍රොජෙක්ට් එක Python. ඉතින් මම හිතන් ඉන්නේ මේක වෙනම ප්ලේලිස්ට් එකකට දාන්න. තාම මේක කල්පනා කරලා නැහැ. හරි කමක් නැහැ. ඉතින් මම හිතනවා මේ හැමදේම ගැන හොඳට තේරෙන්නේ නැති කියලා මොකද තේරුම් නැත්නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එක වලට තියෙනවා. කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්ම තේරුම් නැත්නම්. ඔයාලට මොකද අදහසක් තියෙනවා නම් මේක ගැන ඒකක් දාන්න යෝජනා ඒවත් දාන්න. ඉතින් වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න. තාම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. අපි නම් ඊළඟ වීඩියෝ එකේදී ඉක්මනටම හම්බෙමු.